කොරියා YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. පළවෙනි වීඩියෝ එකකින් කොරියානු හොඩිය ඉගෙන ගත්තට පස්සේ අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොරියානු හොඩියේ මූලික ස්වර 10 ලේසියෙන්ම පාඩම් කරගන්න පුළුවන් විදිය. එහෙනම් අපි බලමු මොකක්ද ඒ ක්‍රමය කියලා. මේකට ඔයාලට අවශ්‍ය වෙන්නේ පොඩි ඉරිකැලි කීපයක් විතරයි. මුලින්ම රූපයේ පරිදි ඒවාට අංක යොදා ගන්න. ඊළඟට ඉලක්කම් පිළිවෙලට ශබ්ද ලියා ගන්න. ආ යා ඕ යෝ ඕ යෝ ඌ යු ඊ. දැන් මේ ඉරිකැලි ටික මතක තියාගෙන දකුණට වමට උඩට පහළට හරහට ඉහළට ආදී වශයෙන් ශබ්දයන් මතක තියාගන්න. දැන් මේ දෙස බලන්න. ඔබට යම් සමානකමක් පේනවා ඇති. දැන් ඔයාට මේ ඉරිකැලි ටික මතක තියාගත්තාම දකුණු පසට තියෙන්නේ මොන ස්වරද? වමට තියෙන්නේ මොන ස්වරද? ඉහළට පහළට හරහට ඉහළට තියෙන්නේ මොන ස්වරද කියලා ලේසියෙන්ම අඳුර ගන්න පුළුවන්. ඒ ආකාරයට අපි පළමු පාඩමේදී ඉගෙන ගත්ත ව්‍යංජන වලට මේ ස්වර එකතු කරලා මේ උදාහරණයන් කීපය ඔයාලම ශබ්ද කරලා බලන්න. මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා කියලා හිතනවා නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ පාඩමෙන් හම්බ වෙමු.